අයිබුවන් සුබ දවසක් ඔයාලගේ තුලයි මේ සෙල්ලි සිවක් YouTube channel එකත් එක්ක අද වීඩියෝ එකෙන් අපි කියලා දෙන බලාපොරොත්තු වෙන්නේ මයික්‍රෝ ඕවන් එකක් අලුත් වැඩියා කරගන්න ආකාරය පිළිබඳව. ඉතින් මම මීට කලින් වීඩියෝස් කිහිපයක් ඔයාලට කරලා තිනවා මයික්‍රෝ ඕවන් එකක් වැඩ කරන්නේ කොහොමද, මයික්‍රෝ ඕවන් එකේ තියෙන ප්‍රධාන කොටස් ටික මොනවද සහ ඒ කොටස් වලින් කරන කාර්ය මොනවද කියලා. ඉතින් ඒ වීඩියෝස් බලුවේ නැත්නම් ඔයාලට මම link එක description එකේ සඳහන් කරලා තිනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් පිළිවෙලට නරඹගෙන ඇවිල්ලා මෙන්න මේ වීඩියෝ එක ඊට පස්සේ නරඹන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඉතින් මේ මයික්‍රෝ ඕවන් එක තියෙන දෝෂය තමයි සියලුම දේවල් වැඩ කරනවා හැබැයි රත් වෙන්නේ නැහැ. කෑම ආහාර රත් වෙන්නේ නැහැ. ෆෑන් එක ඒ වගේම ඩිස්ප්ලේ එක වෙලාව කවුන්ට් වෙනවා. ඒ වුණත් කෑම හීට් වෙන්නේ නැති දෝෂය තමයි මේකේ තියෙන්නේ. ඉතින් අපි මේ වගේ දෝෂයක් තිබ්බොත් කොහොමද මයික්‍රෝ ඕවන් එකක් චෙක් කරලා හදාගන්නේ කියලාද මේ වීඩියෝ එකකින් කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක අවසානයේ තේ රැඳින්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේකට වතුර එකක් දැම්මා. වතුර එක දාලා මයික්‍රෝ ඕවන් එක ඔන් කරා හීට් වෙන්න. ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් මට වතුර එක අල්ලන්න පුළුවන් කියන්නේ මේක රත් වෙලා නැහැ. ඉතින් මේ වගේ දෝෂයක් තියෙනවා නම් අපි ගෙදරදී මේක හදා ගන්න විදිය මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට අනිවාර්යයෙන්ම අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මේ වගේ වටින වීඩියෝස් බලන්න කැමති නම් මතක ඇතුවේ channel එක subscribe කරලා එක තියෙන කියලා පුංචි ඉල්ලීමක් කරනවා. මයික්‍රෝ ඕවන් එකේ කව එක මෙන්න මේ විදිහට අයින් කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ ප්‍රධාන කොටස් ටික මේ විදිහට මම පෙන්නනවා. මෙතන ෆිල්ටර් කොටස තියෙනවා. ඒ කියන්නේ මෙතන ෆියුස් එකක් තියෙනවා. ඒ වගේම මැග්නටෝන් එකට සෙට් කරලා තර්මල් ෆියුස් එකක් තියෙනවා. ඒ වගේම මෙතන ප්‍රධාන PCB එක බලා ගන්න පුළුවන් ඔයාලට කන්ට්‍රෝල් බෝඩ් එකත් එක්ක. ඒ වගේම ඩෝර් ස්විච් දෙකක් තියෙනවා. ඒක සේෆ්ටි එක විදිහට තමයි මේකේ බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙන්නේ. මැග්නටෝන් එක තියෙනවා. ඒ කියන්නේ මේකේ තරංගයක් නිකුත් කළා තමයි මේකේ මයික්‍රෝවේව් තරංග විදිහට මේකේ කැමරත් කරන්න. ඒ වගේම කූලින් ෆෑන් එක තියෙනවා. හයි වෝල්ටේජ් ට්‍රාන්ස්ෆෝමර් එක තියෙනවා. ඒ වගේම හයි වෝල්ටේජ් ෆියුස් එක තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් පහලින් කැපැසිටර් එකක් තියෙනවා. මයික්‍රෝ ෆැරඩ් එකේ කැපැසිටර් එකක්. ඒ වගේම හයි වෝල්ටේජ් කැප් එකට සෙට් කරපු මෙතන ඩයෝඩ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ සියලුම කොටස් ටික මම චෙක් කරන විදිහ ඔයාලට වීඩියෝස් මිට කලින් අරගෙන ආවිල්ලා තියෙනවා. මම දැන් මේ උපකරණ චෙක් කරන විදිහ පැහැදිලි කරන්න යන්නේ නැහැ. අපි මේ වගේ දෝෂයක් තියෙන මයික්‍රෝ ඕවන් එක මුලින්ම කරන්නේ මේ PCB එක හරහා හයි වෝල්ටේජ් සෙක්ෂන් එකට එහෙම නැත්නම් ට්‍රාන්ස්ෆෝමර් එකට 230 ලැබෙනවද කියලා මුලින්ම චෙක් කර ගන්න ඕනේ. මේ මං ගලවපු ක්ලිප් දෙක PCB එකෙන් වෝල්ටේජ් 230 අවුට්පුට් කරන ලයින් දෙක අපි දැන් බලමු. ඒ ලයින් දෙකට මල්ටිමීටරයක් ආධාරයෙන් වෝල්ටේජ් 230 ලැබෙනවද කියලා අපි ප්‍රථමව චෙක් කරන්න ඕනේ. හයි වෝල්ටේජ් සෙක්ෂන් එකේ ඉන්නේ මේක රත් වෙන්නේ. ඒ කියන්නේ ට්‍රාන්ස්ෆෝමර් එක වැඩ කරන්න ඕනේ, මැග්නටෝන් එක වැඩ කරන්න ඕනේ, හයි වෝල්ටේජ් කැපැසිටර්ස් වැඩ කරන්න ඕනේ. ඉතින් අපිට නිගමනට එන්න පුළුවන් මැෂින් එක වැඩ කළාත් රත් වෙන්නේ නැහැ කියලා කියන්නේ මේ කිසියම් හෝ උපකරණයක දෝෂයක් කියලා, කොටසක දෝෂයක් කියලා. ඉතින් මෙතන දැන් මයික්‍රෝ ඕවන් එක මම රත් වෙන්න සිලෙක්ට් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෝල්ටේජ් 220ක් ලැබෙනවා. කියන්නේ PCB එක හරහා වෝල්ටේජ් 220කට ආසන්න ප්‍රමාණයක් ට්‍රාන්ස්ෆෝමර් එකට ඉන්පුට් වෙනවා. ඒ කියන්නේ PCB එකේ ගැටලුවක් නැහැ. ඒ වගේම ෆියුස් හොඳට වැඩ කරනවා. ඒක නිසා තමයි කන්ට්‍රෝල් බෝඩ් එකත් එක්ක PCB එක හරහා ඔයාලට මෙතෙන්ට 230 අවුට්පුට් වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට දැන් PCB එකේ දෝෂයක් නැහැ කියලා අපි නිගමනයට එළඹෙලා තියෙන්නේ. ඒ වගේම ඊට පස්සේ මැග්නටෝන් එක, ට්‍රාන්ස්ෆෝමර් එක, හයි වෝල්ටේජ් ෆියුස් එක, කැපැසිටර් එක සහ ඩයෝඩ් එක තමයි චෙක් කරන්න තියෙන්නේ. මොකද හයි වෝල්ටේජ් සෙක්ෂන් එකට අදාළ වෙන්නේ මෙන්න මේ මම කියපු උපකරණ ටික. දැන් අපි බලමු මයික්‍රෝටෝන් එක කොහොමද පරීක්ෂා කරගන්න කියලා. මම මේවා කෙටියෙන් මෙතනදී පැහැදිලි කරන්නේ. මොකද මම කලින් වීඩියෝස් වල මේවා ඉතාමත්ම විස්තරාත්මකව ඔයාලට පැහැදිලි කරලා තියෙනවා. ඒ වීඩියෝස් බලන්න කියලා නැවතත් මතක් කරන ගමන් මැග්නටෝන් එක ඔයාලට පුළුවන් ප්‍රතිරෝධය මනින එකකට දාලා පරීක්ෂා කරගන්න. ඊට පස්සේ ඕම්ස් එකක් හෝ ඕම්ස් දශම එකක් වගේ අගයක් ආවත් අපිට තීරණය කරන්න පුළුවන් මැග්නටෝන් එක ක්‍රියාකාරී තත්ත්වයේ තියෙනවා කියලා. දැන් ඔයාලට මෙතන පෙන්නනවා ඕම්ස් එකක් වගේ පෙන්නනවා. ඒ වගේම මේකේ ප්‍රතිරෝධය මනිනවත් එක්කම ඔයාලා පරීක්ෂා කරන්න ඕන මැග්නටෝන් එක බොඩි එකට කනෙක්ෂන් එකක් තියෙන නැත්නම් ලීක් එකක් තියෙනවද කියලා. මේ විදිහට ඔයාලට පරීක්ෂා කරන්න පුළුවන් මැග්නටෝන් එකේ ටර්මිනල් දෙකට තියලා අනිත් ප්‍රොබ් එක ඈත් එකට හෝ බොඩි එකට දාලා බලන්න පුළුවන් මැග්නටෝන් එක වීක් වෙලා තියෙනවද නැත්නම් බොඩි එකට ලීක් එකක් තියෙනවද කියලා. දැන් ඔයාලට බලන්න පුළුවන් වුණා මැග්නටෝන් එකේ දෝෂයක් තිබුණ නැහැ, බොඩි එකට ලීක් එකක් තිබුණේ නැහැ. ඊට පස්සේ අපි පුළුවන් මෙතන හයි වෝල්ටේජ් ෆියුස් එක චෙක් කරන්න.
මේ හෝල් එක ඇතුලේ තමයි ෆියුස් එක තියෙන. අපි බලමු දැන් ප්‍රතිරෝධය මනින එකකට දාලා ෆියුස් එකක් චෙක් කරනවා. දැන් ෆියුස් එක වල බලා ගන්න පුළුවන් අකණ්ඩතාවය තියෙනවා. ඒ කියන්නේ ෆියුස් එක පිලිසිලා නැහැ. එහෙනම් PCB එකත් හොඳයි, මැග්නටෝන් එකත් හොඳයි, හයි වෝල්ටේජ් ෆියුස් එකත් හොඳයි. ඊට පස්සේ අපි චෙක් කරනවා කැපැසිටර් එක. මතක තියාගන්න කැපැසිටර් එක අල්ලන්න කලින් චෙක් කරන්න කලින් ඔයාලා කැපැසිටර් එක ඩිස්චාර්ජ් කරගෙන ඉන්න ඕනේ. මේ විදිහට පෝට් දෙකට තියලා ටර්මිනල් දෙකට තියලා ස්ක්‍රූ පිනියනක් හෝ උල්ලඬුවක් ආධාරයෙන් මේ විදිහට ෂෝට් කරගන්න ඕනේ. නැත්තම් ඔයාලට විදුලි සර වදින්න පුළුවන්. සාමාන්‍යයෙන් සැලකිය යුතු විදුලි සරක් මේ කැපැසිටර්ස් හරහා වදිනවා. විදුලි කාර්මික ශිල්පියෝ නම් ගොඩක් ඉගෙන ගන්නවා. දැන් අපි මල්ටිමීටර් එකෙන් කැපැසිටර් මනින රේන්ජ් එකට දා ගන්නවා. මේ විදිහට මේකේ කැපැසිටර් අගය වෙන්නේ මයික්‍රෝෆැරඩ් එකයි. ඒ කියන්නේ UF එකක අගයක් මේකේ පෙන්වන්න ඕනේ. දැන් බලා ගන්න පුළුවන් 1.0කට ආසන්න කැපැසිටර් වැලියු එකක් පෙන්වනවා. ඒ කියන්නේ මේ කැපැසිටර් එක දෝෂයක් රහිත කැපැසිටර් එකක් විදිහට අපිට දැනට සලකන්න පුළුවන්. ඉතින් ඒ වගේම කැපැසිටර් වැලියු එක චෙක් කරනවා වගේම කැපැසිටර් එක බලන්න ඕනේ ප්‍රතිරෝධය මනින එකකට දාලා කැපැසිටර් එක බොඩි එකට කනෙක්ෂන් එක පෙන්වනවද නැත්නම් ග්‍රවුන්ඩ් පෙන්වනවද කියලා. මොකද සමහර කැපැසිටර් වීක් වුණත් UF අගේ පෙන්වුවත් සමහර කැපැසිටර්ස් බොඩි එකත් එක්ක කනෙක්ෂන් එක පෙන්වනවා. සමහර කැපැසිටර්ස් වල ඔයිල් එහෙම වීක් වුණාට පස්සේ එන්න මේ විදිහට බොඩි එකට පෙන්වන. දැන් මේ කැපැසිටර් එක නම් හොඳයි, බොඩි එකට කනෙක්ෂන් එකක් පෙන්වන්නේ නැහැ. දැන් එතකොට අපිට නිගමනය කරන්න පුළුවන් කැපැසිටර් එකත් හොඳයි කියලා. ඊට පස්සේ අපිට පුළුවන් හයි වෝල්ටේජ් ඩයෝඩ් එක මේ විදිහට චෙක් කරන්න. වලට මේවා වෙළඳ පොලෙන් මිලදී ගන්න පුළුවන්. මම මේ සියලුම පෙන්වන කොටස් දැන් අපි බලමු. ප්‍රතිරෝධය මනින ඒකකයට දාලා ඩයෝඩ් එක පරීක්ෂා කරගන්න. ඉතින් මේක ඩයෝඩ් එක වෙනම පරීක්ෂා කරන්න ක්‍රමයක් නැහැ. වෙනම පරීක්ෂා කරනවා නම් බැටරි එකක් ඕනේ පරීක්ෂා කරගන්න. මේක සරලවම පරීක්ෂා කරන ක්‍රමයක් තමයි මම පෙන්වන්නේ. ඩයෝඩ් එක චෙක් කරනකොට මේ විදිහට ප්‍රතිරෝධය මනින ඒකකයට දාලා ප්‍රතිරෝධයක් පෙන්වන්න විදිහක් නැහැ. ඒ කියන්නේ අග්‍ර දෙකේ සම්බන්ධතාවයක් පෙන්වන්න විදිහක් නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩයෝඩ් එක නම් ප්‍රතිරෝධය මනින ඒකකයට දාලා ohm scale එකට දාලා චෙක් කරලා පස්සේ ප්‍රතිරෝධයක් පෙන්වනවා. අග්‍ර දෙක අතර සම්බන්ධතාවයක් පෙන්වනවා. ඒ කියන්නේ මේක ඩයෝඩ් එක දෝෂයකට ලක් වෙලා තින්නේ. ඒ කියන්නේ මේක ක්‍රියාකාරී තත්ත්වයේ පවතින ඩයෝඩ් එකක් නෙවෙයි. මේක පිලිස්සලා තින්නේ. මන් නිගමනයකට එළඹෙනවා බොහෝ දුරට මේ ඩයෝඩ් එකේ තමයි දෝෂය තියෙන්නේ කියලා. ඉතින් මං ක්‍රියාකාරී ඩයෝඩ් එකක් මෙතන ඔයාලට අරගෙන පෙන්නනම් දැන් මං ඒ ඩයෝඩ් එක තමයි මෙතන ගන්නෙ. දැන් ඔයාලට මේ ඩයෝඩ් එක පරීක්ෂා කරන් බලා ගන්න පුළුවන් මේ ක්‍රියාකාරී තත්ත්වයේ පවතින ඩයෝඩ් එකට ප්‍රතිරෝධය පෙන්වන්නේ නැහැ. මේක අලුත් ඩයෝඩ් එකක්. ඒ කියන්නේ මේකේ ohms scale එකක් පෙන්වන්නේ නැහැ අග්‍ර දෙක අතර. ඒ කියන්නේ සම්බන්ධතාවයක් නැහැ. මම මේ අලුත් ඩයෝඩ් එක නැවත ඉන්ස්ටෝල් කරනවා. කැපැසිටර්ස් වලට සම්බන්ධ කරලා තිබ්බ වයර් ඒ විදිහටම මෙතන සම්බන්ධ කරගන්න. ඔයාලට මේ වයර් ගලවනකොට සම්බන්ධ කරන්න අමතක වෙයි කියලා හිතනවා නම් කනෙක්ෂන් එක හොයාගන්න අමතක වෙයි කියලා හිතනවා නම් වයර් මාරුවේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ෆොටෝ එකක් ගහගන්න ෆෝන් එකෙන්. ඉතින් මම මෙතන ට්‍රාන්ස්ෆෝමර් එක චෙක් කරන විදිහ මෙතනදී කියන්නේ. මේ ට්‍රාන්ස්ෆෝමර් එක හොඳ තත්ත්වයේ තියෙන ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඉතින් මම ඊට කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා ට්‍රාන්ස්ෆෝමර් එක කොහොම චෙක් කරන්න කියලා. මේ වීඩියෝ එකේ ට්‍රාන්ස්ෆෝමරේ චෙක් කරන විදිය ඔයාලට කිව්වොත් තවත් වීඩියෝ එක දීර්ඝ වෙන හින්දා ඔයාලා අර මම කලින් දාපු වීඩියෝ එක බලන් ට්‍රාන්ස්ෆෝමර එක චෙක් කරන්න කොහොමද කියලා. දැන් අපි වයර් ටික තිබ්බ විදිහම කනෙක්ෂන් එක දුන්නා, සම්බන්ධ කරගත්තා. අපි මෙහිදී මාරු කරේ හයි වෝල්ටේජ් ඩයෝඩ් එක විතරයි. මයික්‍රෝ ඔවන් වල තියෙන සියලුම ස්පෙයාර් පාර්ට්ස් ඔයාලට වෙළඳ පොලින් මිලදී ගන්න පුළුවන්. ඒක හින්දා ඔයාලට මේක දෝෂය පරීක්ෂා කරලා හදා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම දැන් වතුර එක ඇතුළට දාලා මයික්‍රෝ ඔවන් එක ඔන් කරා. විනාඩි දෙකක් වගේ කාලයක් මැනේජ් කරලා දැන් ඔයාලට මම මේක ස්පීඩ් කරලා පෙන්වන්නම්. ඉක්මනට පෙන්වන්න ඕන හින්දා වතුර එක රත් වෙලා තියෙනවද නැද්ද කියලා. තප්පර ගාන දැන් අඩු වෙලා තියෙනවා, තප්පර 15කට. අපි වලව මේ මයික්‍රෝ ඔවන් එක ඔටෝමැටිකලි ඕෆ් වුණාට පස්සේ වතුර එක එල්ඩ අරගෙන වතුර එක නියමිත ආකාරයට රත් වෙලා තියෙනවද කියලා. සාමාන්‍යයෙන් මේ මයික්‍රෝ ඔවන් එකක් ඔන් කරාට පස්සේ සීලුම දේවල් වැඩ කළා රත් වෙන්නේ නැත්නම් අපි නිගමනයකට එළඹෙනවා හයි වෝල්ටේජ් සෙක්ෂන් එකේ තමයි දෝෂය ඇත්තේ කියලා. එතකොට පුළුවන් මැග්නටෝන් එක, ට්‍රාන්ස්ෆෝමර් එක, හයි වෝල්ටේජ් කැපැසිටර් එක, හයි වෝල්ටේජ් ෆියුස් එක සහ හයි වෝල්ටේජ් ඩයෝඩ් එක පරීක්ෂා කරගන්න. ඉතින් දැන් ඔයාලා බලා ගන්න පුළුවන් වතුර එක රත් වෙලා තියෙනවා, දුම යනවා පේනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මං මේ කියපු දෝෂය निराකරණය කරගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න, නොතිරිච්ච තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විතර පළ කරන්න, channel එක subscribe කරමු නැද කෙනෙක් කියන channel එක subscribe කරලා එකතු වෙන්න. වීඩියෝ එක බලපුවා ඔයාලා සිළුම් දෙනාට සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.